අර උදාවියේ ඉදිරිපත් කරන නඩුව අපි ඉල්ලාක් කරගත්තේ නැහැ. අපේ අර බෝපේගේ නීතිතුමා කිව්වා මේ ඊය කතා කරලා කිව්වා යා මේ මේක නිෂ්ප්‍රභා වෙනවා. එහෙනම් අද මේක අපි අයින් කරගෙන අලුතෙන් එකක් දානවා කියලා. එහෙම අලුතෙන් එකක් ඒගොල්ලෝ දාලා නැහැ. ඒගොල්ලෝ අපි රවට්ටලා තියෙන්නේ. මොකද එහෙම කරන්න හොඳ නැහැ. ලෝයර වතෙන් අපි ඒගොල්ලන්ගේ විශ්වාසයක් අතුවන්නේ මේ දේ කරන්නේ. එතකොට අපි අත්සන් කළා නැහැ ඒකට. ඒකට වචනෙන් ඇහුවා. ඊට පස්සේ ඒගොල්ලෝ ඒගොල්ලෝ ඒක ඉදිරිපත් කරේ. ඉතින් අපි අරගලේ ඉන්න ලෝයරින්ද අපි ඒගොල්ලෝ විශ්වාසය කරලා ඇවිල්ලා කිව්වා එහෙම එහෙනම් මේක අද නිෂ්ප්‍රභා වෙනවා. නිෂ්ප්‍රභා කරලා ඔයගොල්ලෝ ඉන්න වෙන්නේ නැහැ. එහෙනම් අපි මේක අයින් කරගනවා. කමක් නැද්ද? මම අයින් කරන්න කමක් නැහැ. අද අලුතෙන් එකක් දානවා කොහොමද? ඒගොල්ලෝ දාලා නැහැ. අපි අනිත් ලෝයරලන්ට අපේ පාදර මේක මේවා කළා. අද නඩු තින්ද දිලා දෙන්න තිබිලා තියෙන්නේ මේ අපිට දිගටම ඉන්න. ඒක මේවා කරලා දෙනවා. අනිත් ලෝයරලා දැන් ආයෙ අපිල් එකක් කළා. මේවා කරලා දෙනවා. අපව හෙටව අනිත්ද නඩුව කැඳවයි. එතකන් අපි උසාවි නියෝගයක් දෙනකන් මෙතන ඉන්නවා. මේ විදිහට පණහන්දි වැඩ කරන්නේ. පොලිසියක් දන්නවා. දැන් DID එකක් දන්නවා. අපි මෙතන ඔක්කොම අර හිටපු මේකේ අනිත් ඔක්කොම කට්ටිය ගියා. දේශපාලන පස්ස සම්බන්ධව අපි නිර්වාස කළකට ටික ඉන්නේ. අපේ කාටවත් කිසිම හානියක් නැහැ. අපි ඉතින් උසාවි නියෝගයක් දුන්නොත් එදාට යනවා. එහෙනම් කිසිම ප්‍රශ්නයකට ගැටලුවක් නැහැ මෙතන. අපි ඉන්න ටික මෙතන ඉන්න එදාත් ඉව ඉන්නවා කියලා දත් ඉව ඉන්නවා කියලා මේ හෙටත් තියෙනවා. ඒ අපි උසාවි නියෝගයක් යනකම් අපි නීති අනුකූලව මෙතන රැඳී ඉන්නවා. අරගල භූමියක ඉන්නේ. අපෙන් කාටවත් හානියක් නැහැ. අපි කාටවත් බනින්න ගන්න තන වෙන්නේ නැහැ. මේ ඉන්න අයත් අපි දැන් කියලා තියෙන කාටවත් ඔයගොල්ලෝ එහෙම මොනවද කරන්න එපා කියලා DID එක තවත් පොඩි මාතු බව දන්නවා. අපි ඒකට ඒගොල්ලන්ගේ හානියකුත් නැහැ. අපිට ඒගොල්ලන්ගේ හානියකුත් නැහැ. අපි නිර්වාසක දැන් ධම්මික සිංහත් කිව්වනේ මෙතන සාමකාමී අරගලයකට එයාගේ ප්‍රශ්නයක් නැහැ කියලා. ඒකත් මේ සාමකාමී අරගලේ තමයි දැන් අදින්දලා පටන් ගන්න. අපේ අම්මගේ සම්පූර්ණ නමයි මම මිරාපත්තේ කාචිපේ. ඒක ඒක